නිකන් ඉන්න එකේ කපුකමක් කරන්න හිතුවා. ඔයාලා මගේ වීඩියෝ බලලානේ මම මේ කෙල්ලොන්ට කොල්ලොන්ට දෙගොල්ලන්ට කියන්නේ නෑ. මම මට මේ අවුරුදු දවසේ පොඩි හොඳ වැඩක් කරන්න හිතුණා. කාලෙක ඉඳලා මගේ යාළුවෝ දැන් මගේ යාළුවෝ ඉන්නවනේ. මගේ යාළුවෝ ඉන්නවා ගෑන් ළමයි පිරිමි ළමයි. හරිද? එතකොට දැන් මේ කොල්ලෝ ඉන්නවනේ. කොල්ලෝගේ වැඩේ කෙල්ලෝ ගැන අහනවා. මං ඉන්බොක්ස් මැසේජ් දාලා අර කෙල්ල කවුද? ඒ කෙල්ල කාගේද? අරද මේකද ගගා කොල්ලෝ ගැනත් කෙල්ලෝ අහනවා ඈ. දැන් මගේ වීඩියෝ බලන සිංගල් ළමයි ඉන්නවනේ. සිංගල් ළමයි හරි නැත්තම් බ්‍රේක් අප් වෙලා ආදරේ විරහ වේදනා විඳින ගමන් ඉන්න කට්ටිය, තනිකඩ ඉන්න බැරි කට්ටිය ඉන්නවනේ. කෙල්ල කොල්ලෝ කෙල්ල කොමෙන්ට් කරගෙන යන්න. මේ ඔයාට කොල්ලෙක් නෑ, ඔයාගේ වයස මෙච්චරයි, ඔයා තනිකඩ නෑ, කොමෙන්ට් එකක් දාගෙන යන්න. මගේ යාළුවෝ ඉන්නවනේ කොල්ලෝ. එතකොට ඒ කට්ටිය ඔයාලට මැසේජ් කරයි. උඹලා නිකන් එන සීන් එකේ නිකන් පඩත්තර හැතිරියෝ වගේ නිකන් එන සීන් එකේ බනින්න එපා උන්ට. මැසේජ් දාන උන්ට මේ අහිංසක විදියට රිප්ලයි එකක් දෙන්න. හරියනවා නම් හරියන්නේ නැත. මං දැක්ක කුරුසපල්ලි ගිහින් දාලා තිබ්බ වීඩියෝ එකේ ගොඩාක් කෙල්ලෝ කමෙන්ට් කරලා තිනවා. ඒවත් ගිහිල්ලා කොල්ලෝ කමෙන්ට් දාලා අපි දෙන්නත් යද්දී කියලා උන් ටෝක් කළා ලවුට් කරනවා දැන්. මට ඉතින් සතුටුයි, මට නැති දේවල් අනිත් අයට හරි හම්බ වෙනවනේ.